සුබ දවසක් වේවා ඔබ සියලුම දෙනාට. හදපංගුණ මහා විද්‍යාලය 2026 විද්‍යාලීය ශිෂ්‍ය පාර්ලිමේන්තුව සඳහා නියෝජිතයන් පත් කර ගැනීමේ මැතිවරණය අද දිනට යෙදී තිබෙනවා. ඉතින් හෙට දවස බාර ගන්නා නායකයින් කවුදැයි තීරණය කිරීමේ වගකීම අප විද්‍යාලීය ශිෂ්‍ය ශිෂ්‍යාවන් හට හිමිව තිබෙනවා. අද උදෑසන 8 වන විට අප විද්‍යාලයේ ප්‍රධාන ශාලාවේ පිහිටි ඡන්ද මධ්‍යස්ථානයේ ඡන්ද ප්‍රකාශ කිරීමේ කටයුතු ආරම්භ වූවා. 6 සිට 13 දක්වා සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට මෙහිදී ඡන්ද ප්‍රකාශ කිරීමේ අවස්ථාව ලැබෙනවා. ඡන්ද ප්‍රකාශ කිරීමේ කටයුතු පෙරවරු 9:30 වන විට අවසන් වූ අතර ඡන්ද ගණන් කිරීමේ කටයුතු සාර්ථක අන්දමින් විද්‍යාලයේදී පැවැත්විණි.